ඕවන් අද අපේ ගෙදර හවස තේ බොන්න මම ලැවරියා හැදුවා. ඔන්න බලන්නකෝ මම විනාඩි 20කින් හදපු ලැවරියා. ලැවරියා හදන්න මම ගත්තේ හාල් පිටි ටිකකුයි, ගාගත්ත පොලුයි, රතු සීනි, එනසාල් කරල් දෙකකුයි විතරමයි. ඔන්න දැන් මම පිටි ටික අනා ගන්නයි හදන්නේ. මේ බලන්නකෝ මේ පිටිවලට මම ලුණු ටිකකුත් දාලායි තියෙන්නේ. වතුර ටික ටික එකතු කරලා අතේ නොඇලෙන පදමට පිටි ටික අනා ගන්නවා. වතුර වැඩි වුණොත් ඉන්දියාප්පේ වැක්කිරෙනවා. ඒ හින්දා වතුර නම් ගානට දාගන්න ඕනි. ඊළඟට බඳුනක් ලිපේ තියලා ඒකට රතු සීනි ටික දාලා වතුර ටිකකුත් දානවා. මම මේක හොඳට හැඳි ගාමින් පැණි කරගන්නවා. මේ ගානට ආවට පස්සේ මම මේකට පොල් එකතු කරනවා. මේ පොල් එක්ක එනසාල් ඇට දෙක තුනකුත් තියෙනවා. මේක හොඳට පදමට එනකල් කලවම් කරනවා. ඔන්න දැන් මගේ පැණි පොල් ටික හැදුවා. දැන් මම රයිස් කුකර් එකට වතුර ටිකක් දාලා ඒක රත් වෙන්න තියෙනවා. පිඟානක් අරගෙන ඒකට ලන්සීට් එකක් එලනවා. ඉන්දියාප්ප වංගෙඩියට අනාගත්ත පිටි ටිකක් දාලා ඔන්න මම දැන් ඉන්දියාප්පයක් හදන්නයි හදන්නේ. අපි සාමාන්‍යයෙන් කන ඉන්දියාප්පයකට වැඩිය ටිකක් ලොකුවට ඉන්දියාප්පේ වක් කරන්න ඕනි. මෙන්න මේ වගේ. ඒක මැදට අර හදාගත්ත පැණි පොල් දාලා ලන්සීට් එක දෙපැත්තෙන් නවනවා. මේ බලන්නකෝ. මන් ලැවරියා ටිකක් හදාගත්තා. මන් දැන් මේ ටික රයිස් කුකර් එකේ ස්ටීමර් එකෙන් තම්බ ගන්නයි හදන්නේ. කලින් වතුර ටික උතුරපු නිසා විනාඩි 10ක්වත් යන්නේ නැහැ මේ ටික තැම්බෙන්න. හවස තේ බොන වෙලාවට ඔයාලටත් ටක් ගාලා මේ වගේ ලැවරියා ටිකක් හදාගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නකෝ. මගේ වීඩියෝ එක නරඹ ඔයාලට ගොඩක් ස්තුතියි.